Hello everyone. This is the first video of the Wow English channel. ඉතින් නමින්ම තේරෙනවනේ ඉංග්‍රීසි භාෂාව කියලා කියන්නේ ඇත්තටම වව්ම තමයි. හැබැයි ඒක හරියට ඉගෙන ගන්න ඕන. ඉතින් මම මේ channel එක ගැන පොඩි විස්තරයක් කියන්නම්. මේ channel එකේ ඉංග්‍රීසි සරලව මුල සිට සිංහල භාෂාවෙන් තමයි යන්නේ. ඉතින් මේ channel එකේ තියෙන හැම වීඩියෝ එකක්ම සිංහල භාෂාවෙන් යන්නේ. ඉතින් ඔයා beginner කෙනෙක් නම් ඒ වගේම intermediate level student කෙනෙක් නම් මේ channel එක ඔයාලට ගොඩක්ම ගැලපෙනවා. ඒ වගේම ඔයාලා හිතනවා නම් ඔයාලා advanced level student කෙනෙක් නම් ඔයාලට ඉංග්‍රීසි භාෂාව ඉංග්‍රීසියෙන්ම තේරුම් ගන්න පුළුවන් නම් අපේ තව channel එකක් තියෙනවා Crazy English with Sandeep and Manisha කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ channel එක subscribe කරන්න. ඉතින් ඒ channel එකේ හැම වීඩියෝ එකක්ම හැම ඉංග්‍රීසි උගන්වන හැම වීඩියෝ එකක්ම ඉංග්‍රීසි භාෂාවෙන්ම තමයි තියෙන්නේ. ඉතින් මේ channel එකේ හැම වීඩියෝ එකක්ම ඉංග්‍රීසි භාෂාවෙන් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා හිතනවා නම් ඔයාලට එච්චර මට්ටමකට යන්න බැරි වෙයි කියලා ඔයාලට පුළුවන් මේ Wow English channel එකේ තියෙන lessons follow කරන්න. මොකද මේක සිංහල භාෂාවෙන්ම යන පාඩම් මාලාවක් නිසා. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් නේ මට ඉංග්‍රීසි බෑ. අයියෝ මට ඉංග්‍රීසි බෑනේ. මට කතා කරන්න බෑනේ. මෙන්න මේවා තමයි ගොඩක් අයට තියෙන ප්‍රශ්න. ඉතින් ඔයාලට ඉංග්‍රීසි බැරි වෙන්නේ, ඒ වගේම ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න මම දකින විදිහට ප්‍රධානම හේතුව තමයි ඉංග්‍රීසි භාෂාව කිව්වහම ගොඩක් අය මේ ඉංග්ලිෂ් ග්‍රැමර්, ඉංග්‍රීසි ව්‍යාකරණ, ඒ වගේම vocabulary කියන තැනට විතරක් ඉංග්‍රීසි භාෂාව සීමා කරලා ඉගෙන ගන්න එක සහ උගන්වන එක. ඉතින් ඉංග්‍රීසි භාෂාව කියලා කියන්නේ මේ vocabulary එහෙමත් නැත්නම් grammar විතරක්ම ඉගෙන ගන්න එක නෙවෙයි. ඉංග්‍රීසි භාෂාව කියලා කියන්නේ listening, pronunciation, writing skills, speaking skills, ඔය විදිහට ඉංග්‍රීසි කියන විෂය ගොඩාක් පරාසයක පැතිරිලා යන විෂයක්. ඉතින් ඔයාලට පුළුවන් නම් මේ හැම දෙයක්ම cover කරලා මේ හැම දෙයක්ම හොඳට ඉගෙන ගන්න ගමන් ඔයාලගේ ඉංග්‍රීසි භාෂාව improve කරගන්න. ඒක තමයි වටින්නේ. ඉතින් ඔයාලට මේ channel එකෙන් English grammar, vocabulary විතරක් නෙමෙයි ඔයාලගේ writing skill දියුණු කරගන්නේ කොහොමද, speaking skills, pronunciation skill, listening skills, reading skills ඔය වගේ හැම දෙයක්ම දියුණු කරගන්නේ කොහොමද කියලා මේ channel එකේදී ඔයාලට උගන්වනවා. ඉතින් ඔයාලා මේ හැම දෙයක් ගැනම ඉගෙන ගන්න ආස නම් subscribe කරලා තියාගන්න Wow English YouTube channel එක. ඉතින් මේ channel එකේ මුලින්ම යන්නේ grammar course එකක්. සරලව මුල සිට සිංහලෙන් grammar උගන්වනවා. ඉතින් සරලව පටන් ගත්තට ඉදිරියට යන්න lessons ටිකක් advanced වෙනවා. එතකොට ඔයාලට ඒක හුරු වෙන්න නම් ඔයාලට මේ පළවෙනි lesson එකේ දාන පළවෙනි lesson එකේ ඉඳලා ඔයාලා හරියට practice කරන්න ඕනේ. ඉතින් practice එක මත තමයි ඔයාලට ඉංග්‍රීසි පුළුවන් වෙනවද බැරි වෙනවද කියන එක රඳා පවතින්නේ. ඉතින් ඔයාලා practice කරන්න ඕන පුළුවන් තරම්. දැන් මම එක lesson එකක් අද කළොත් ඔයා ඒක practice කරන්න ඕන. මම දෙන sentences විතරක් නෙමෙයි ඔයාලා තමන්ගේම sentences හදාගන්න try කරන්න ඕන. තමන්ගේම sentences හදාගන්න ඕනේ. එතකොට තමන් practice කරන විදිය, එතකොට තමන් මම කියලා දෙන ඒවත් එක්ක හදපු sentences ඔයාලට පුළුවන් පහලින් comment කරන්න YouTube comment section එකේ. ඉතින් ඔයාලට පුළුවන් මේ comment section එක හරහා ඔයාලගේ English දැනුම වර්ධනය කරගන්න අනිත් අයට කියලා දෙන්න පුළුවන්. ඔයාලා කොහොමද practice කරන්නේ කියලා ඔයාලා හදපු වාක්‍ය share කරගන්න පුළුවන්. එතකොට පොඩි online platform එකක් වගේ නිර්මාණය වේවි. ඔයාලට පොඩ්ඩක් English වලින් conversation එකක් චුට්ටක් ඉදිරියට ගෙනියන්න පුළුවන්. ඉතින් මම පොඩ්ඩක් කතා කරන්නම් මම මේ කියපු pronunciation, listening, writing, vocabulary මේ හැම දෙයක්ම දියුණු කරගන්නේ කොහොමද කියලා මම පොඩි tips ටිකක් දෙන්නම් මගේ real experience එක්ක. මම කොහොමද මේ දේවල් දියුණු කරගත්තේ කියන එකත් එක්ක මම පොඩි විස්තරයක් කරන්නම්. ඉතින් මුලින්ම ඔයාලට මම හිතනවා ගොඩාක්ම අයට තියෙන ප්‍රශ්නයක් තමයි අනේ මට ඉංග්‍රීසි භාෂාවෙන් කතා කරන්න බෑනේ කියන එක තමයි තියෙන ලොකුම ප්‍රශ්නය. කියන්නේ English speaking skills ඔයාලට නැති වෙන්න පුළුවන්. ඉතින් English speaking skills ඔයාලට දියුණු කරගන්න නම් මොනවද අපිට කරන්න පුළුවන්? මේකට මම පොඩි ක්‍රියාකාරකමක් කියන්නම්. ඔයාලට මේ ක්‍රියාකාරකම කරලා ඒ ක්‍රියාකාරකම හරහා ඔයාලගේ English speaking skills කියන එක ලොකු මට්ටමකට දියුණු කරගන්න පුළුවන්. මොකද මම අත්දැකීමෙන් තමයි කියන්නේ. ඉතින් ඔයාලා beginner කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහේ දෙයක් කරන්න. සමහර විට ඔයාලා හිතනවා වෙන්න පුළුවන් මම මගේ grammar ටික හදාගෙන මම speaking skills හදා ගන්නවා, vocabulary තව චුට්ටක් හදාගෙන speaking skills පැත්තට යනවා, මම speaking skill එක දියුණු කර ගන්නවා. මේ විදිහට හිතන්න පුළුවන්. නමුත් ඔයාලගේ ඇතුළේ දැනටමත් ඉංග්‍රීසි වචන ටිකක් grammar චුට්ට හරි ඔයාලගේ ඇඟ ඇතුලේ දැනටමත් තියෙනවානේ. මෙන්න මේව භාවිතා කරලා ඔයාලා දැන් ඉඳන් කතා කරන්න පටන් ගන්න broken English භාවිතා කරලා.
මොකද්ද මේ broken English කියලා කියන්නේ? මම පොඩි උදාහරණයක් ගන්නම්. I can sing. මට ගායනා කරන්න පුළුවන් කියන වාක්‍ය. හිතන්න ඔයාලා ගායනා කරනවාට කියන වචනේ දන්නේ නැහැ. එහෙම වුණාම ඔයාලට මොකද්ද කරන්න පුළුවන්? I can ගායනා කරන්න. ඔයාලා ගායනා කරනවට කියන වචනේ දන්නේ නැහැ. ඒ නිසා ඒ වචනේ වෙනුවට ඔයාලා සිංහල වචනේ මෙතනට රිප්ලේස් කරනවා. I can ගායනා කරන්න. හරි? ඊට පස්සේ ඔයාලට පුළුවන් vocabulary මට්ටමින් මේවා දියුණු වෙනවත් එක්කම ඔයාලගේ speaking skill එකත් ගොඩක් දියුණු වෙනවා මේ ක්‍රමෙන්. ඉතින් ඔයාලට පුළුවන් මුලින්ම හිතන්න දැන් ඔයාලගේ ගෙදර එහෙමත් නැත්නම් ඔයාලගේ යාළුවෙක් ඉන්න පුළුවන් ඉංග්‍රීසි චුට්ටක් හරි දන්න. ඉතින් එයාත් එක්ක ඔයාලට මේ වැඩේ කරන්න පටන් ගන්න පුළුවන්. මොකද්ද මේ වැඩේ? මුලින්ම ඔයාලා පුංචි මාතෘකාවක් ගන්නවා. පුංචි විවාදයක් කරන්නයි මේ යන්නේ. ඉතින් අපි හිතමු අපි විවාදයට ගත්ත මාතෘකා දෙක තමයි cat and dog. cat and dog බල්ලා සහ පූසා. හරි සරලයි. ඔයා කතා කරනවා cat ගැන, තව කෙනෙක් කතා කරනවා dog ගැන. මෙන්න මෙතන විවාදයක් යනවා. නෑ cat තමයි හොඳ, නෑ dog තමයි හොඳ. මේ විදියට පුංචිම විවාද මාතෘකාවක් අරගෙන විවාද කරන්න පටන් ගන්න. ඊට පස්සේ පුළුවන් ටිකින් ටික චුට්ට අර විවාද මාතෘකාවේ ගැඹුරු බව වැඩි කරන්න. ඊට පස්සේ අවසාන වෙනකොට ඔයාලට social problems, political problems, දැන් corona virus situation මේ හැම දෙයක් ගැනම ඔයාලට දෙන්නත් එක්ක ඩිබේට් කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ විවාද කියන දෙයින් ඔයාලගේ English speaking skills කියන එක අනිවාර්යෙන්ම දියුණු වෙනවා. හරි. දැන් අපි බලුවොත් කොහොමද vocabulary, grammar, writing skills improve කරගන්නේ කියලා. vocabulary පාඩම් කරගන්න නම් මෙන්න මේ විදියට ක්‍රමයක් තියෙනවා. හිතන්න ඔයා උදේ ගෙදරින් එළියට බැහැලා යන කෙනෙක්. එක්ක ක්ලාස් යනවා, එහෙමත් නැත්නම් ස්කූල් යනවා, එහෙමත් නැත්නම් මොනවා හරි ජොබ් එකකට යනවා. ඔයාලා ගෙදරින් එළියට බැස්ස ගමන් අවට නිරීක්ෂණය කර යන්න. ඔන්න හිතන්න මම ගෙදරින් එළියට බැහැලා ඔන්න මම දැන් යනවා. යන ගමන් ඉන්නේ. හරි. මම දකිනවා බස් නැවතුම් පළක්. එතන තියෙනවා බස් නැවතුම් පළක්. මම ඒකට කියන ඉංග්‍රීසි වචනය දන්නවද? බස් ස්ටොප්. ඒක දන්නවා. මම මේ දැන් යන්නේ පාරේ. මොකක්ද පාරට කියන ඉංග්‍රීසි වර්ඩ් එක? මම දන්නේ නෑ ඒක. එහෙනම් මොකද කරන්නේ? ළඟ තියෙනවා නෝට්බුක් එකක්. නෝට්බුක් එකක් ළඟ තියාගන්න හැම වෙලාවෙම පෑනෙන් ටක් ගාලා ලියා ගන්න පාර. දන්නේ නෑ වචනේ. ඊට පස්සේ අන්න අතන හිඟන්නෙක් ඉන්නවා. මොකද්ද හිඟන්නට කියන්නේ? මම දන්නේ නෑ. මොකද්ද කරන්නේ? නෝට්බුක් එක ගත්තා, ලියාගත්තා. මේ විදිහට ඔයාලා දවස ගෙවනවත් එක්කම නිරීක්ෂණය කරගෙන යනවත් එක්කම ඔයාලට වචන ලිස්ට් එකක් හම්බෙවි. එදිනෙදා ජීවිතේදී ඔයාලට ඉංග්‍රීසි කතා කරනවා නම් අත්‍යවශ්‍ය වෙන වචන ටිකක්. ඉතින් මෙන්න මේ වචන ලිස්ට් එක ගෙදර ඇවිල්ලා රෑ වෙලා ඔයාලට පුළුවන් ඩික්ෂනරි එකක් යූස් කරලා මේවට කියන ඉංග්‍රීසි වර්ඩ්ස් මොනවද කියලා හොයාගන්න. මෙතනින් ඔයාලගේ vocabulary ඉක්මනටම දියුණු වෙනවා. ඉතින් වචනයක් පාඩම් කරගන්නකොට ඒ වචනයට සම්බන්ධ example sentence එකකුත් මතක තියාගන්න. නැත්තම් මොකද වෙන්නේ? අපි වචන දන්නවා හැබැයි අපි දන්නේ නැහැ ඒක මොන විදියටද යූස් කරන්න කියලා. example sentence එකකුත් එක්ක මතක තියාගන්න එකෙන් වෙන්නේ අපි දන්නවා මේ වචනේ මොන විදියටද යූස් කරන්න කියලා. ඉතින් ඒක ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම මොනවා හරි දවස ගානේ මොනවම හරි ඉංග්‍රීසි වලින් කියවන්න. ඉතින් ඔයාලා නවල් කියවන්න ආස කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් සිංහලෙන් මේ නවල් කියවන එක නවත්වලා ඉංග්‍රීසි නවල් එකක් ගන්න. ඉතින් දවසකට එක පේජ් එකක් කියවුවත් එතකොට එතනින් ඔයාලගේ grammar patterns අවබෝධ වෙනවා ඔයාලට. ඊට පස්සේ vocabulary දියුණු වෙනවා. මේ විදිහට reading skill එක කියන එකත් ගොඩක් වැදගත් වෙනවා. ඒ නිසා මොනවා හරි දවසට පුංචි ආටිකල් එකක් හරි මොනවා හරි ඉන්ටර්නෙට් එකෙන් ගත්ත දෙයක් හරි ෂෝට් ස්ටෝරි එකක් හරි මොනවම හරි දෙයක් කියවන්න. ඒ වගේම තමයි writing skill එකටත් හොඳයි මේ දේ කරනවා නම්. ඔයාලා ඩයරි ලියනවා. ඉතින් සමහර අය සිංහලෙන්. හැබැයි අපි ඒක ඉංග්‍රීසි වලින් ලිව්වොත් කොහොමද? අපේ experiences කියන විදිය දියුණු වෙනවා. අපි එදිනදා ජීවිතේදී කරන ක්‍රියාවන් අපිට ඉංග්‍රීසි වලින් ලියන්න පුළුවන් ඒ ඩයරි එක ඇතුලේදී. ඉතින් එතනදී අපි මොනවා හරි වචනයක් දන්නේ නැත්නම් ඩික්ෂනරි එකක් යූස් කරලා අපිට ඒ වචනය හොයාගන්න පුළුවන්. එතකොට මේ ඩයරි රයිටින් කියලා කියන්නේ රයිටින් ස්කිල් එක ගොඩක් ඉම්ප්‍රූව් වෙන දෙයක්. ඒ වගේම තමයි මොනවා හරි ටොපික් එකක් අරගෙන ඔයාලට පුළුවන් දවස ගානේ ඒ සම්බන්ධව ඔයාලට හිතන දේවල් ඉංග්‍රීසි වලින් චුට්ට කතා කරන්න උත්සාහ කරන්න. එතකොට ඔයාලා කතා කරනකොට ඔයාලට පුළුවන් ඉස්සෙල්ලා ඔයාලා ඒ ටොපික් එකට පොඩ්ඩක් රෙඩි වෙන්න පුළුවන්. Google එක හරහා ඔයාලට තොරතුරු ගන්න පුළුවන්. අරගෙන චුට්ටක් රෙඩි වෙලා ඔයාලට පුළුවන් කැම එකක් ඉස්සරහට ගිහිල්ලා ඔයාලා කතා කරනවා ඒ ටොපික් එක ගැන. ඒක ඔයාලා ඊට පස්සේ පොඩ්ඩක් රෙකෝඩ් කරගන්නවා. වීඩියෝ කරලා තියාගන්නවා. ඊට පස්සේ මේ විදිහට ඔයාලා දවස ගානේ
මෙහෙම හැම මාතෘකාවක් ගානේ දවස ගානේ Taman කැමති මාතෘකාවක් ගානෙම කතා කරගෙන යනවා. එතකොට හිතන්න මම අද ඔන්න කතා කරලා තියෙනවා කැට් ගැන, පූසා ගැන. ඔන්න හිතන්න මම ඒක වීඩියෝ කරගෙනත් තියෙනවා. ඉතින් මම ඊට පස්සේ මාසයකට පස්සේ තව මොනවා හරි ඊට වඩා සංකීර්ණ මාතෘකාවක් ගැන කතා කරලා තියෙනවා. ඒකත් මම වීඩියෝ කරලා තියෙනවා. එතකොට බලන්න පුළුවන් මාසයක් ඇතුළත ඔයාලගේ ස්පීකින් ස්කිල් එකේ මොනවා හරි ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවද කියලා. ඉතින් ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා නම් තමන්ගේ හිතටත් ඒක හරි සතුටක් වෙනවා. ඉතින් ඔයාලගේ ඉම්ප්‍රූව්මන්ට් එක ඔයාලගේ ඇස් දෙකෙන්ම දැක ගන්න පුළුවන් මේ ක්‍රමය භාවිතා කළොත්. ඉතින් මේ ක්‍රමය ගොඩක් වැදගත් ක්‍රමයක්, ඒ වගේම ප්‍රතිඵල සහිතයි. එතකොට ඉංග්‍රීසි කතා කරනකොට ඔයාලට පුළුවන් ඔයාලගේ eye contact එක ඇස් වලින් ඔයාලට සම්බන්ධතාවය තියාගන්න පුළුවන්. ඔයාලගේ බොඩි ලැන්ග්වේජ් එක, ඔයාලගේ ඇඟ කොහොමද හැසිරෙන්නේ කතා කරනකොට. නිකම්ම මෙහෙම පිළිමේ වගේ ඉඳලා කතා කරනව නෙවෙයි. ඔයාලා ජෙස්චර්ස් එක්ක බොඩි ලැන්ග්වේජ් මේ හැම දෙයක්ම හදා ගන්න ඕන. eye contact මේකට තියෙන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. මොකක්ද මේ විශේෂ දෙය? confidence. self confidence කියන එක Taman ළඟ තියෙන්න ඕන. Taman ගැන හොඳ ආත්ම විශ්වාසයක් තියෙන්න ඕන. ඉංග්‍රීසි කතා කරනකොට මේ confidence ස්පීකින් කියන එක ගොඩක් වැදගත් වෙනවා. අනිත් අය මොනවා හිතයිද? අනේ අරයා මං ගැන මොනවා හිතයිද? මම ඉංග්‍රීසි කතා කරනකොට මාව නිකන් නෝන්ඩි කළා දායිද? අන්න එහෙම හිතෙන්න පුළුවන් නේ. ඉතින් මේකට Taman ළඟ තියෙන්න ඕන අත්‍යවශ්‍යම දේ තමයි confidence එක. ඉතින් ඉංග්‍රීසි කතා කරන්න කලින් මෙන්න මේ confidence එක හදාගත්තොත් ඔයාලට පහසුවෙන්ම ඉංග්‍රීසි භාෂාව වර්ධනය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි පරීක්ෂණ කළත් මෙන්න මේ දේ මේ තහවුරු කරගෙන තියෙනවා. පරීක්ෂණ වලිනුත් කියනවා අපි භාෂාවක් නෙමේ ඉංග්‍රීසි හදාරනවා කියන්නේ භාෂාවක්. එතකොට ඉංග්‍රීසි භාෂාව විතරක් නෙමෙයි තව ඕන තරම් භාෂා තියෙනවානේ. මේ භාෂා හදාරනකොට තියෙන්න ඕන අත්‍යවශ්‍යම දේ තමයි අපේ මේ සයිකොලොජි එක, මනස. අපේ මනස හරි විදියට තියෙන්න ඕන. ප්‍රශ්න වලින් ස්ට්‍රෙස් වෙන්නේ නැතුව අපේ මනස සැහැල්ලු වෙන් තියා ගන්න ඕනේ. ඒ වගේම තමයි අපි හරි සතුටින් ඉන්න ඕනේ. enthusiasm කියන එක තියෙන්න ඕන. හරි භාෂාව ඉගෙන ගන්න හරි උනන්දුවක් වෙන්න ඕන. හරි සතුටින් මේක ඉගෙන ගන්න ඕනේ. එහෙම වුණොත් තමයි භාෂාවේ මේ තියෙන දේවල් ඔයාලගේ ඔළුවට හරි විදියට යන්නේ. ඉතින් ඔයාලා ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගන්නේ අයියෝ එපා වෙලා මට මේක නම් මට ඉංග්‍රීසි කොහොමවත් බෑ. මෙන්න මේ අදහස් එක්ක නම් ඔයාලා ඉංග්‍රීසි කතා කරන්න. ඒ වගේම ඉංග්‍රීසි භාෂාවේ මොන වැඩක් කරත් පටන් ගන්න මෙන්න මේ අදහසින් නම් ඔයාලට කවදාවත් ඉංග්‍රීසි භාෂාවෙන් දියුණු වෙන්න බෑ. ඉතින් මේ සයිකොලොජි එක ඔයාලා හොඳට හදාගන්න. ඔයාලා සතුටින් enthusiasm හරි උද්‍යෝගයෙන් ඉංග්‍රීසි භාෂාවේ සියලුම වැඩ කටයුතු කරන්න පටන් ගන්න. ඔයාලට හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඉතින් මට කියන්න බෑ ඔයාලා මගේ YouTube channel එක follow කරොත් ඔයාලට මාස 3න් එහෙමත් නැත්නම් අවුරුද්දෙන් ඉංග්‍රීසි කතා කරන්න, ඉංග්‍රීසි හැම දෙයක්ම පුළුවන් වෙනවා කියලා මට එහෙම recommend කරන්න බෑ. හේතුව තමයි ඉංග්‍රීසි භාෂාව කියන එක ගොඩක් වෙලාවට self study කරන්න ඕන දෙයක්. මම මෙතනින් help එක දෙනවා හැම දේ සම්බන්ධවම. හැබැයි ඔයාලට රාජකාරියක් තියෙනවා. ඔයාලා කරන්න ඕන දේ තමයි මම මේ දාන lesson එදිනෙදා practice කරන්න ඕන. ඔයාලා ඒවා හයියෙන් කියලා ප්‍රැක්ටිස් කරන්න ඕන. ඒ වගේම තමයි ඔයාලා මම කියලා දෙන දේවල් වලට අමතරව ගිහිලා self study කරන්න ඕන. මම දැන් අද tips වගේක් කිව්වා. මේ දේවල් ඔයාලට ගෙදරදී තමන් විසින්ම මේ දේවල් කරන්න පුළුවන් දේවල් මම කිව්වේ. ඉතින් මේ දේවල් ඔයාලට තනියෙන්ම හදාරන්න පුළුවන්. එතකොට ප්‍රැක්ටිස් එක තියෙන්න ඕන. study yourself. ඔයාලා තනියෙන්ම මොනවා හරි දේවල් අලුත් දේවල් හොයාගන්න ඕන භාෂාවේ. මෙන්න මේ දේවල් කරොත් තමයි ඔයාලට ඉංග්‍රීසි භාෂාව පුළුවන් වෙන්නේ. අන්න ඒ නිසා තමයි මම කිව්වේ මට රෙකමන්ඩ් කරන්න බෑ මාස 3න් ඔයාලට ඉංග්‍රීසි පුළුවන් වේවි, අවුරුද්දෙන් ඉංග්‍රීසි පුළුවන් වේවි කියලා මට රෙකමන්ඩ් කරන්න බෑ කියලා කිව්වේ ඒකයි. ඉතින් ඔයාලා මත තමයි. It's up to you. ඔයාලා මත තමයි ඒක රඳා පවතින්නේ. ඉතින් අනිවාර්යෙන් මේ channel එක ඔයාලට ගොඩක් help එකක් වෙයි. අමතක නොකර subscribe කරලා තියාගන්න. ඉතින් අමතක නොකර ඔයාලට මොනවා හරි අදහසක් මේ channel එක සම්බන්ධව තියෙනවා නම් පහලින් comment කරගෙන යන්න. channel එකත් subscribe කරලා තියාගන්න. ඉතින් අපි lesson එකකින් ඊළඟට හමු වෙමු. bye.